නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්තුනි, හැම කෙනෙක්ම උතුම් සද්ධර්ම ශ්‍රවණය සඳහා සූදානම් වන මොහොත අද දවසේදී හැම කෙනෙක්ම තම තමන්ගේ ජීවිතවලට බොහෝ කාලයක් හිතසුව පිණිස පවතින වටිනා ගැඹුරු දහම් කරුණු ටිකක් ශ්‍රවණය කරගන්නට සූදානම් වන්නේ. ඉතින් මේ කරුණු කාරණා ටික ඉතාමත් කල්පනාවෙන් ඉතාමත් ඕනෑකමින් යුක්තව ශ්‍රවණය කරගන්නට කියලා හැම දිනාටම සිහිපත් කරනවා. විශේෂයෙන්ම අපි මේ වේදනාවත් එක්ක ජීවිතේ ප්‍රතිබද්ධ කරගෙන වාසය කරන්නේ. මිනිස්සු සැප වේදනාව, දුක් වේදනාව ඔස්සේ ඇලීම සහ ගැටීම කියන දේ මුල් කරගෙන තමන්ගේ ජීවිතය අරගෙන යනවා. ඉතින් මේ වේදනා දෙකකට ප්‍රතිකර්ම කරන විදිහට තමයි, ප්‍රතිකර්ම හොයන විදිහට තමයි මිනිස්සු තමන්ගේ ජීවිතය සකස් කරගෙන තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට ජීවිතේ අරගෙන යන අපිට අපේ ජීවිතය තුළ කොහොමද මේ ධර්මයන් තේරුම් ගන්න, කොහොමද මේක නිවැරදිව අපි අවබෝධ කරගන්නේ, කොහොමද හරියටම මේ ඔස්සේ තිබෙන කරුණු කාරණා ග්‍රහණය කරගන්න කියන එක පිළිබඳව අපට ගැඹුරින් සාකච්ඡා කරන්නට පුළුවන්කම තිබෙනවා සූත්‍ර දේශනා ආශ්‍රයෙන්. ඉතින් මේකෙදී විශේෂයෙන්ම අපට දකින්නට පුළුවන්කම තිබෙනවා මජ්ජ සූත්‍රය. මජ්ජ සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ අනුමත කරන ලද සාකච්ඡාවක් විදිහට අපට හඳුනා ගන්නට පුළුවන්කම තිබෙන දහම් පරයයකුත්, ඒ වගේම විශේෂයෙන්ම අපිට චුල්ල වේදල්ල සූත්‍රයේ යෙදෙන දහම් කරුණුත් එක්ක මේක බොහොම ගැඹුරින් තවදුරටත් තේරුම් ගන්නට, සාකච්ඡා කරන්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම ඇයි අපි මේ කරුණු කාරණා ටික පිළිබඳව අවධානය යොමු කළ යුතු වෙන්නේ? මේ කරුණු පිළිබඳව අපි අවධානය යොමු කළ යුතු වෙන්නේ, මේ කරුණු පිළිබඳව අපි තේරුම් ගත යුතු වෙන්නේ ප්‍රධාන වශයෙන්ම අපි වේදනාවට අනුරූපීවම අපේ ජීවිතය හදාගෙන තියෙන නිසා, ඊට අනුරූපීව අපේ ජීවිතය පවත්වන නිසා. මේක ඉක්මවා යන්නට නම් අපිට මේ වේදනාව පවත්නා තැනක පවතින නුවණ අත්‍යවශ්‍යයි. අපි කරන භාවනාවකදී පවා, හිත වඩන තැනකදී පවා මේ දැනුම ඔස්සේ ගියොත් විතරයි අපිට මේ අවබෝධයට පැමිණෙන්නට පුළුවන්කම තිබෙන්නේ. එතනදී ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු කළ යුතු කරුණු කාරණා කිහිපයක් තියෙනවා. ඒ තමයි සැප වේදනාව කියන්නේ මොකද්ද? දුක් වේදනාව කියන්නේ මොකද්ද? අදුක්ඛම සුඛ වේදනාව කියලා කියන්නේ මොකද්ද? එතකොට මෙන්න මේ වේදනාවන් අතර තිබෙන ભેදය මොකද්ද? සැප වේදනාවේ කෙලෙසේ මොකද්ද? අනුසය මොකද්ද? එදින දුක් වේදනාවේ අනුසය මොකද්ද? අදුක්ඛම සුඛ මට්ටමකදී හිතට එදෙන අනුසය මොකද්ද? මේ කරුණු ටික පිළිබඳව අපි තේරුම් ගත්තාම අපිට මේ බොහොම ගැඹුරු අවබෝධයක් එක්ක අපේ ප්‍රතිපදාව නිවැරදිව සකස් කරගන්නට පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම මෙතනදී අපි තේරුම් ගන්නට අවශ්‍ය වටිනා තැනක් තමයි මධ්‍ය සූත්‍රයේ දකින්නට ලැබෙන දහම් පරයය. සැප වේදනාව එක්කන්තයක්, දුක් වේදනාව එක්කන්තයක්, උපේක්ෂා වේදනාව මැදයි කියන එක අපි ඒක සූත්‍රයත් එක්ක ගිහිල්ලා මධ්‍ය සූත්‍රයේ යෙදෙන කරුණුත් එක්ක අපි සාකච්ඡා කරලා බලමු කොහොමද මේ පරයය පිළිබඳව අපට හඳුනා ගන්නට පුළුවන්කමක් තියෙන්නේ කියන කාරණාව පිළිබඳව. මධ්‍ය සූත්‍රයට පසුබිම වෙන්නේ අපිට සුත්ත නිපාතේ දකින්නට ලැබෙන, පාරායන වර්ගයේ දකින්න ලැබෙන භාග්‍යතුන් වහන්සේගේ දේශනාවක්. නැතිනම් භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ගාථාවක් අනුසාරයෙන් ඒ භික්ෂුන් වහන්සේලා පිරිසක් අතර සිදු වුණ ධර්ම සාකච්ඡාවක් තමයි මජ්ජ සූත්‍රය තුළ ප්‍රධාන විදිහට අපට දකින්න පුළුවන්කම තියෙන්නේ. එතකොට යෝ භන්තේ විදිත්වාන මජ්ජේ මන්තාන ලිප්පති තම්බ්‍රූමි මහා පුරිසෝති සෝද සිම්බනි මජ්ජගා. මේක තමයි ප්‍රධාන ගාථාව. මේ අර්ථය වෙනස් වෙන්නේ නැහැ. නමුත් පද වෙනස් වීමකින් අපිට තව තැන්වල දකින්න පුළුවන්කම තියෙනවා. හැබැයි මේ යෝ උභන්තේ විදිත්වාන, යෝ උභෝ අන්තේ විදිත්වාන, යම් කිසි කෙනෙක් උභෝ අන්තේ, අන්තයන් දෙක පිළිබඳව විදිත්වාන දැනගෙන, මජ්ජේ මන්තාන ලිප්පති, මජ්ජේ මැද, මන්තා කියලා කියන්නේ ප්‍රඥාවට. මන්තා කියන්නේ නුවණට, ප්‍රඥාවට. මන්තා නලිප්පති, මැද නුවණින් දැනගෙන, නලිප්පති
එතන läග සිටින්නේ නැත්තම් ඇලෙන්නේ නැත්තම් තම්බ්‍රෝමි මහා පුරිසෝති අන්න ඒ පුද්ගලයා තම්බ්‍රෝමි මහා පුරිසෝති මහා පුරුෂයයි කියලා කියනවා සෝධ සිබ්බනි මජ්ජගා. එතකොට මේ තෘෂ්ණානමති සංඛ්‍යාත තෘෂ්ණා සංඛ්‍යාත වූ සිබ්බනිය ඒ පුද්ගලයා දුරු කළා දානවා. එතකොට මෙන්න මේ ගාථාව පිළිබඳව ඇති වුණ සාකච්ඡාවකදී එක එක තෙරුන් වහන්සේලා තම තමන්ගේ වැටහීම අනුව උන්වහන්සේලා අන්ත දෙක සහ මධ්‍ය පිළිබඳවත් ඒ වගේම තෘෂ්ණාව පිළිබඳවත් උන්වහන්සේලාගේ අදහස් ප්‍රකාශ කරන්නට යෙදුණා. දැන් මේ යෝභන්තේ විදිත්වාන කියලා කියනකොට යම් කිසි කෙනෙක් උභයාන්තයන් දැනගෙන කියලා කියනකොට දැන් මේ ගාථාව ඇතුලේ නැහැනේ උභයාන්ත කියන්නේ මොකක්ද කියන එකනේ. එතකොට ඒ තෙරුණාන්සේලා සාකච්ඡා කරනකොට උන්වහන්සේලා මොනවද අන්ත දෙක මොකක්ද මැද කියන්නේ කියන එක පිළිබඳව උන්වහන්සේලා තම තමන්ට වැටහෙන ආකාරයෙන් අදහස් ප්‍රකාශ කරන්නට යෙදුණා. එතකොට මේ එක තෙරුණහන්සේ නමක් උන්වහන්සේ කියනවා පස්සෝකෝ ආවසෝ ඒකෝ අන්තෝ පස්ස සමුදයෝ ဒ ුතියෝ අන්තෝ පස්ස නිරෝධෝ මජ්ජේ. ස්පර්ශයේ එක්කන්තයක්. පස්සෝකෝ ආවසෝ ඒකෝ අන්තෝ. එවත්නි ස්පර්ශය කියන එක එකාන්තයක්. ඊට පස්සේ පස්ස සමුදයෝ ဒ ුතියෝ අන්තෝ. ස්පර්ශ සමුදය කියන එක එකාන්තයක්. ස්පර්ශ නිරෝධය කියන එක මැදයි. ස්පර්ශ ඒකාන්තයක් ස්පර්ශ සමුදය ඒකාන්තයක් ස්පර්ශ නිරෝධය මැදයි කියලා උන්වහන්සේගේ වැටහීම අනුව කියනවා. තණ්හා සිබ්බනි තෘෂ්ණාව තමයි සිබ්බනිය. තණ්හා හිනං සිබ්බති තස්ස තස්සේව භවස්ස අබිනිබ්බත්තිය. තෘෂ්ණාව නිසා තමයි ඒතන අබිනිබ්බත්තිය සකස් කරලා දෙන්නේ කියලා භික්ෂුන් වහන්සේ කිව්වා. එතකොට තව භික්ෂුන් වහන්සේ නමක් කියනවා අතීතං කෝ ආවසෝ ඒකෝ අන්තෝ. එවත්නි අතීතය කියන්නේ එක්කන්තයක්. ඒ වගේම අනාගතය කියලා කියන්නේ එක්කන්තයක්. පච්චුප්පන්නම් මජ්ජේ තණ්හාහි සිබ්බනි. එතකොට අතීතය එක්කන්තයක් අනාගතය එක්කන්තයක් තෘෂ්ණාව කියලා කියන්නේ මැදයි කියලා ඒ වික්ෂුන් වහන්සේත් උන්වහන්සේගේ වැටහීම අනුව කිව්වා. ඒ වගේම තව භික්ෂුන් වහන්සේ නමක් කියනවා සුඛාවසෝ වේදනා ඒකෝ අන්තෝ. එවත්නි සැප වේදනාව කියලා කියන්නේ ඒකාන්තයක්. ඒ වගේම දුක් වේදනාව කියලා කියන්නේ එක්කන්තයක්. උපේක්ෂා වේදනාව කියලා කියන්නේ නැතිනම් අදුක්ඛම සුඛ වේදනාව කියලා කියන්නේ මජ්ජේ මැදයි කියලා දක්වනවා. ඊට පස්සේ තව භික්ෂුන් වහන්සේ නමක් කියනවා නාමයේ එක්කන්තයක් රූපය එක්කන්තයක් විඥාණය මැදයි කියලා. තවත් භික්ෂුන් වහන්සේ නමක් ආධ්‍යාත්මික ආයතන ටික එක්කන්තයක් බාහිර ආයතන ටික එක්කන්තයක් විඥානයේ මැදයි කියලා ඒ භික්ෂුන් වහන්සේ ප්‍රකාශ කරනවා. තව භික්ෂුන් වහන්සේ නමක් සක්කාය එක්කන්තයක් සක්කාය සමුදය එක්කන්තයක් සක්කාය නිරෝධය මැදයි කියලා උන්වහන්සේ දේශනා කරනවා. එතකොට උන්වහන්සේලාට වැටහුණු ආකාරයෙන් මේ පිළිබඳව ප්‍රකාශ කරනවා අන්ත දෙක මොකද්ද මධ්‍ය මොකද්ද මේ කියන එක පිළිබඳව විවරණය කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ ළඟට මේක ගිහිල්ලා විමසුවාම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ පර්යායන් වැරදි නෑ. ඒ හැම පර්යායක්ම නිවැරදි. හැබැයි අර පාරායන වග්ගෙදි මම දේශනා කළේ ඒ අවස්ථාවේදී මම මේ ප්‍රශ්නේ මගෙන් ඇහුවා. මම ඒ වෙලාවේදී කිව්වේ ස්පර්ශ එක්කන්තයක් ස්පර්ශ සමුදය එක්කන්තයක් ස්පර්ශ නිරෝධය මැදයි කියපු පර්යායෙන් තමයි මම ඒ වෙලාවේදී දේශනා කළේ කියලා. එතකොට දැන් මේ පර්යායන් ඔක්කොම ටික අපි අරගෙන බලනකොට මේ පර්යායන් එකක්වත් වැරදි නැහැ. මේ පර්යායන් ඔක්කොම නිවැරදි. ඒ නිසා ධර්මයේ පිළිබඳව විග්‍රහ කරනකොට අපිට පුළුවන් මේ සෑම පර්යායකට අනුරූපීවම අපිට කතා කරන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මෙතනදී අද දවසේදී අපි පදනම් කරගන්නේ මම අනිත් කරුණු පිළිබඳව පැහැදිලි කරන්නට කාලය ගන්නෙ නැහැ. මෙතනදී විශේෂයෙන්ම සුඛ අවසෝ වේදනා ඒකෝ අන්තෝ. එවත්නි සැප වේදනාව කියලා කියන එක එක්කන්තයක්. දුක්ඛ වේදනා ဒ ුතියෝ අන්තෝ දුක් වේදනාව කියලා කියන එක තවත් අන්තයක්. අදුක්ඛම සුඛ වේදනා මජ්ජේ අදුක්ඛම සුඛ වේදනාව මැදයි කියලා කියනවා. එතකොට මේ සැප වේදනාව එක්කන්තයක්
දුක් වේදනාව ඒකාන්තයක්, අදුක්ඛම අසුඛ වේදනාව මැදයි. අදුක්ඛම අසුඛ තමයි අදුක්ඛම සුඛ කියලා කියන්නේ. අදුක්ඛ කියලා කියන්නේ දුක් නොවන්නා වූ නැතිනම් දුක කියන දේ නිෂේධනය කරන පදේ තමයි අදුක්ඛ කියලා කියන්නේ. සුඛ කියන දේ නිෂේධනය කරන දේ තමයි අසුඛ කියලා කියන්නේ. එතකොට අදුක්ඛං අසුඛං කියනකොට ඒ පද දෙක තමයි අදුක්ඛම සුඛං කියලා මකාරයක් නිග්‍රහිතයට ආදේශ වෙලා ඒ පදය සැකසෙන්නේ අදුක්ඛම සුඛ කියලා. එතකොට අදුක්ඛම සුඛ කියන මේකෙන් උපේක්ෂා වේදනාව පිළිබඳව හැඳින්වෙනවා. උපේක්ෂා වේදනාව පිළිබඳව හැඳින්වෙනවා වගේම සැපත් නොවන දුකත් නොවන මැදහත් බව පිළිබඳව තමයි කතා කරන්නේ. මේ වේදනාව පිළිබඳව කතා කරනකොට අපිට වේදනාව කියන මේ වචනය භාවිත වන ආකාරයන් දිහා බලනකොට අපට හඳුනා ගන්නට පුළුවන්කම තිබෙනවා. අදුක්ඛම සුඛ වේදනා කියලා කියනකොට ඒ පදය මේ වේදනාවම ඉලක්කගත කොට ප්‍රධාන වශයෙන්ම තිබෙන පදයක් හැටියට. ඒ වගේම උපේක්ඛා කියන පදය ඒක වේදනාවම ඉලක්කගත කරගන්න නැතිව තිබෙන දෙයක් හැටියටත් අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා දැන් අදුක්ඛම අසුඛ වේදනා කියලා කියනකොට උපේක්ෂා වේදනා කියලා කියනකොටත් අපි මේ පද දෙකෙහි ඒ වෙලාවේදී යම් අර්ථයේහි තියෙන වෙනස් බවක් පිළිබඳව කල්පනා නොකලට උපේක්ෂාව කියන එක බොහොම පැතිරුණු පොදු දෙයක්. අදුක්ඛම අසුඛ කියලා කියන්නේ හුදෙක්ම මේ වේදනාව හැඳින්වීම සඳහා පමණක් යෙදෙන පදයක් හැටියට අපට හඳුනා ගන්නට පුළුවන්කම තිබෙනවා. ඒකට හේතුව තමයි උපේක්ෂාව පිළිබඳව අපි යෙදෙන ආකාරයන් පිළිබඳව බලනකොට අපට හඳුනා ගන්නට පුළුවන් උපේක්ඛා කියන වචනේ පාවිච්චි වෙන අවස්ථා සමූහයක් අපට හඳුනා ගන්නට පුළුවන්කම තිබෙනවා. දැන් චලංග සමන්නාගත උපේක්ෂාව කියලා කියනවානේ. ස්පර්ශ ආයතන 6හි තියෙන චලංග සමන්නාගත කියනකොට අංග 6කින් සමන්නාගත උපේක්ෂාවක්. ස්පර්ශ ආයතන 6හි තියෙන උපේක්ෂාව. ඊට පස්සේ අපිට උපේක්ෂාව කියන එකට බ්‍රහ්ම විහාර උපේක්ෂාවත් උපේක්ෂාවක් හැටියට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. සතර බ්‍රහ්ම විහරණවල උපේක්ෂාව කියන එක බ්‍රහ්ම විහරණයක්. ඒ වගේම බොජ්ජංගවල බොජ්ජංගයක් තමයි උපේක්ඛා සම්බොජ්ජංගය කියලා කියන්නේ. බොජ්ජංගවල උපේක්ඛා සම්බොජ්ජංගේ බොජ්ජංගය. ඒ වගේම අපිට වීරය පිළිබඳව කතා කරනකොටත් අපිට වීරයේදී දකින්නට පුළුවන්කම තිබෙනවා උපේක්ෂාව කියන විරිය උපේක්ඛා කියලා වීරය උපේක්ෂාව හඳුනා ගන්නට පුළුවන්කම තිබෙනවා. ඒ වගේම සංස්කාරයන් පිළිබඳව ඇති කරගන්නා උපේක්ෂාව අපි සංඛාර උපේක්ඛා කියලා කියනවා. සංඛාරයන්ගේ උපේක්ෂාව. ඒ වගේම වේදනාවෙහිත් උපේක්ෂා වේදනාව කියලා අපි උපේක්ෂා වේදනාවත් හඳුනා ගන්නවා. ඊට පස්සේ විපස්සනා උපේක්ඛා කියලා විපස්සනා උපේක්ෂාවක් විපස්සනා වැඩිම තුළ උපදින උපේක්ෂාවකුත් හඳුනා ගන්නු ලබනවා. ඒ වගේම తත්‍ර මජ්ජත්තතා උපේක්ඛා කියලා ඒ අරමුණෙහි ඇති කරගන්න මධ්‍යස්ථ ස්වභාවයත් උපේක්ෂා කියන නාමයෙන් හඳුන්වනු ලබනවා. ඒ වගේම ඥාන උපේක්ඛා කියලා තෘතිය ධානයේදී යෙදෙන ධාන උපේක්ෂාවක් හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. තෘතිය ධානයේදී යෙදෙන ඥාන උපේක්ඛා කියලා කියන්නේ ඒක ධාන උපේක්ෂාවක්. එතකොට ඒක ධාන උපේක්ෂාවක් වුණාට ඒ සිතෙහි උපේක්ෂා වේදනාව යෙදෙන්නේ නැහැ විශේෂයෙන්මනේ. තෘතිය ධානයේදී වේදනාව කියනකොට උපේක්ඛා ඉන්ද්‍රිය යෙදෙන්නේ නැහැ නේද එතනදී. ඒක චතුත්ථ ධානයේදී උපේක්ෂාව කියන දේ යෙදෙනවා. දැන් උපේක්ඛා සති පාරිශුද්ධං උපේක්ෂාවෙන් සහ සීයෙන් පාරිශුද්ධයි කියලා කියනවා තෘතිය ධානයේදී. හැබැයි ඒකෙදී උපේක්ඛ ඉන්ද්‍රිය කියන එක ඉන්ද්‍රියක් විදිහට එතන වේදනාවක් විදිහට එතන පාවිච්චි වෙන්නේ නැහැ. හැබැයි පාරිශුද්ධ උපේක්ඛා කියලා කියනවා චතුත්ථ ධාන උපේක්ෂාවට. චතුත්ථ ධාන උපේක්ඛාව ඒකාග්‍රතාවයෙන් එතන තියෙන්නේ. චතුත්ථ ධානයේදී. එතකොට එතන යෙදෙන උපේක්ෂාව පාරිශුද්ධ උපේක්ඛාව කියලා තමයි හඳුන්වන්නේ. ඥාන උපේක්ඛා කියලා කියන්නේ තෘතිය ධානයේදී යෙදෙන උපේක්ඛාව. එතකොට මේ වේදනා පිළිබඳව අපිට හඳුනා ගන්නකොට ඔන්න ওই විදිහට අදුක්ඛම සුඛ වේදනාවෙහි සහ උපේක්ෂා වේදනාව කියලා අපි කතා කරනකොට උපේක්ඛා කියන වචනේහි ওই විදිහට අපිට ප්‍රභේදගතව හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා.
එතකොට ඔන්න ඔය උපේක්ෂාවන්ගෙදී අපි ප්‍රධාන වශයෙන්ම මෙතනදී අවධානය යොමු කරන දේ තමයි උපේක්ඛා වේදනාව කියලා කියන්නේ. එතකොට මේ උපේක්ඛා වේදනාවයි අදුක්ඛම සුඛ වේදනාවයි අතර කිසිම වෙනසක් නැහැ. උපේක්ඛා වේදනාවයි අදුක්ඛම සුඛ වේදනාවයි අතර වෙනසක් නැහැ. හැබැයි අදුක්ඛම සුඛ වේදනාවයි උපේක්ෂාවයි අතර වෙනසක් තියෙනවා. අදුක්ඛම සුඛ වේදනාවයි උපේක්ෂාවයි අතර වෙනසක් තියෙනවා. අදුක්ඛම සුඛ වේදනාවේ උපේක්ෂා වේදනාවයි අතර කිසිම වෙනසක් ඇත්තේ නැහැ. මොකද උපේක්ෂාව කියනකොට ගොඩාක් තියෙනවා, ගොඩක් උපේක්ෂා තියෙනවා. ඒ උපේක්ෂාවන්ගේ වේදනා උපේක්ෂාව විතරයි අදුක්ඛම සුඛ වේදනාව කියලා අපි කතා කරන තැන පාවිච්චි වෙන්නේ. එතකොට මේක අපිට අවශ්‍ය වෙන්නේ මේක වේදල්ල සූත්‍රයත් එක්ක අපි මේක කතා බහ කරන නිසා තමයි මේ විග්‍රහය මුලින්ම පැහැදිලි කරගෙන යන්නේ. එතකොට අපිට අදුක්ඛම සුඛ වේදනාව මෙතනදී වේදනාවක් විදිහට මධ්‍යය හැටියට මේ මජ්ජ සූත්‍රය තුලදී පැහැදිලි කරලා දක්වනවා. එතකොට ඇයි මැද හැටියට මේ අදුක්ඛම සුඛ වේදනාව දක්වන්නේ? මැද හැටියට අදුක්ඛම සුඛ වේදනාව මේ විදිහට විග්‍රහ කොට දක්වන්නේ. ඒ වගේම අදුක්ඛම සුඛ වේදනාව වේදනාවක් විදිහට ගත්තාම එතකොට අදුක්ඛම සුඛ වේදනාවෙහි ස්වභාවය ගත්තාම අපිට වඩාත් සැප වශයෙන් හෝ දුක් වශයෙන් ප්‍රකට වෙන බවක් ඇත්තේ නැහැ. වේදනාවක් විදිහට ගත්තාම අදුක්ඛම සුඛ වේදනාව සැප වශයෙන් හෝ දුක් වශයෙන් ප්‍රකට වීමක් ඇත්තේ නැහැ. අන්න ඒ නිසා වේදනාවක් හැටියට ගත්තාම සැප දුක් උපේක්ෂා කියන මේ වේදනා තුනෙහි වේදනා බෙහෙදයෙන් අපි අදුක්ඛම සුඛ වේදනාවත් උපේක්ඛා වේදනාවත් එකක් හැටියට ගන්නකොට මේ උපේක්ෂා වේදනාවෙහි සාමිස මට්ටමේදී අවිද්‍යානුසය අනුසය වෙනවා. අවිද්‍යාව කියන දේ අනුසය වෙනවා. උපේක්ඛා වේදනාව කියන තැන අපි චලංග සමන්නාගත උපේක්ඛාවයි කියන තැනින් උපේක්ඛාව කියන අර්ථයෙහි යෙදුවොත් එහෙම අපිට එතනදී Nirodha අදහස් කරන්න පුළුවන්කම තියෙනවා. හැබැයි මේ මජ්ජ සූත්‍රය පිළිබඳව අපි දකිනකොට මේ මජ්ජ සූත්‍රයේදී ප්‍රධාන වශයෙන්ම මැද කියන එකේදී අදහස් දෙකක් තියෙනවානේ. එකක් තමයි මධ්‍ය කියනකොට Nirodha කියන එක ප්‍රකට වෙන්නත් ඕනේ. නිවන කියන එක ප්‍රකට වෙන්නත් ඕනේ. නිවන එතන පැහැදිලි කරෙන්න ඕනේ කියන එකත්. ඒ වගේම මධ්‍ය කියනකොට අටකතා විවරණයට අනුව අපි විමසා බලනකොට එතනදී කිසි ලෙසකවත් මධ්‍ය කියන එකෙන් නිර්වාණය අදහස් කරන්නේ නැහැ. එතකොට දැන් එතන මතවාද දෙකක් තියෙනවා. අටුවා විවරණයට අනුව ගත්තාම මජ්ජ සූත්‍රයේ අටුවා විවරණයට අනුව මධ්‍යයි කියනකොට එතනදී මධ්‍ය කියන්නේ Nirodha පිළිබඳව නෙමෙයි. හැබැයි ওই පිළිබඳව සාකච්ඡා කරනකොට ස්වාමීන් ඒ වගේම කරුණු පැහැදිලි කිරීම වලදී අපි දකිනවා එතනදී Nirodha කියන දේ ඉලක්ක කරගෙන තමයි මධ්‍ය කියන එක පිළිබඳව විග්‍රහ කරන්නේ. ඉතින් මේ ભેදේ මට කියන්න හිතුනේ කියන්න අවශ්‍ය වුණේ මේක යෙදීම පිළිබඳව අපි තේරුම් ගන්න අවශ්‍ය නිසා. විශේෂයෙන්ම මජ්ජේ මන්තාන ලිප්පති කියලා වචනයක් තියෙනවානේ. මේ ගාථාව පාදක වෙන ගාථාවේ මජ්ජේ මන්තාන ලිප්පති. මද්දේහි ප්‍රඥාවෙන් ඇලෙන්නේ නැති බවක් තියෙනවා. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි මේ නිවනේහි ප්‍රඥාවෙන් ඇලෙන්නේ නැහැ කියනවා වගේ දෙයක් යෙදෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අර නිබ්බානම් මඤ්ඤති කියනවා වගේ තැනක් හැරුණකොට නිවන මඤ්ඤණා කරනවා කියන තැනදී නිර්වාණය කියලා ගන්න අපි වෙනම අර්ථයකින් මිසක උදෙක්ම මේ ශාස්ත්‍රයේ කතා කරන නිර්වාණ ධාතුව පිළිබඳ නිරෝධ ධාතුව කියන තැනින් නෙමෙයිනේ. එතකොට එතනදී ඒ නිසා අපිට ගත්තාම එක පැත්තකින් මේකේ මධ්‍ය කියන දේ පිළිබඳව කතා කරනකොට මජ්ජේ මන්තාන ලිප්පති කියනකොට මැද නුවණින් තවරෙන්නේ නැහැ කියන එක කියන නිසා Nirodha පිළිබඳවම අදහසක් මෙතන කියනවා කියන එකෙන් අපිට ගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. හැබැයි ඒකට ප්‍රතිවිරුද්ධව ගොඩක් අපිට අදහස් දක්වන්න පුළුවන්කම තියෙනවා. මම කියන කාරණාව පැහැදිලිද දන්නේ? කියන්නේ දැන් මේක මම කතා කළේ අටුවා මතයට අනුව හිටගෙන අපි කතා කළොත් එහෙම Nirodha පිළිබඳව අපිට මේකේ මැදින් අදහස් දක්වන්න පුළුවන් කමක් නැත්තේ නැහැ කියලා අපි ඒකාන්ත ලෙස අපි කියනවා. ඒකට ප්‍රධාන සාධකය කරගන්නේ මේ විදිහට කතා කරන අය ප්‍රධාන සාධකය කරගන්නේ මජ්ජේ මන්තාන ලිප්පති මැද ප්‍රඥාවෙන් ඇලෙන්නේ නැහැ කියන
මේ තර්කය තමයි මෙතනට ප්‍රධාන වශයෙන්ම ගන්න ප්‍රධාන තර්කයක් බවට පත් වෙන්නේ. ඒකට මජ්ජේ මන්තාන ලිප්පති මැද ප්‍රඥාවෙන් ඇලෙන්නේ නැහැ කියන එක යෙදෙන නිසා මෙතන නිරෝධය ගන්න බෑ නම් ස්පර්ශ එක්කන්තයක් ස්පර්ශ සමුදය එක්කන්තයක් ස්පර්ශ නිරෝධය මැදයි කියලා කියනකොට එතන ස්පර්ශ නිරෝධය කියන තැන නිර්වාණ ධාතුව තමයි අරගෙන තියෙන්නේ. එතකොට අර විදිහට කරුණ දැක්වීමේදී දැන් පැහැදිලිව මෙතන ගැටීමක් තියෙනවා. එහෙනම් මෙතන නිරෝධයේ මැද හැටියට දක්වලා තියෙනවා. නිරෝධය කියන එක මධ්‍ය හැටියට දක්වලා තියෙනවා. එතකොට එතනදී නිරෝධයේ මජ්ජේ මන්තාන ලිප්පති කියන තැන මැද ප්‍රඥාවෙන් ඇලෙන්නේ නැති වෙන්න ඕනේ කියලා තර්කයක් ගොඩනගලා මැද කියන එක හැම වෙලාවකදීම නිරෝධය කියන තැනින්ම ගන්න බෑ කියලා කියනවා නම් අන්න එතකොට එතනදී යම් ප්‍රශ්නයක් හඳුනා ගන්න පුළුවන්. ඒ විදිහට ඒකාන්ත ප්‍රකාශනයක් කරන්න ඒ නිසා පුළුවන් කමක් නැත්තේ නැහැ. අන්න ඒ නිසා මේකේ අර්ථය සාධාරණයි කියන එකට මට පැහැදිලි කරන්න පුළුවන්කම තියෙන්නේ මගේ අදහසකුත් එක්ක. ඒ නිසා මෙතනදී මජ්ජේ මන්තාන ලිප්පති කියන තැන ප්‍රධාන වශයෙන්ම මම මගේ අදහස හැටියට ඉදිරිපත් කරනකොට මම කතා කරන්නේ වඩාත්ම මධ්‍ය කියන තැන රැඳිලා මධ්‍ය නිර්වාණයයි කියන තැන රැඳිලා තමයි මම කතා කරන්න කැමති. ඒක මගේ පුද්ගලික අදහස. මොකද මේ මජ්ජේ මන්තාන ලිප්පති කියනකොට දැන් අන්ත දෙකක් පිළිබඳව බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරලා මේකයි මධ්‍ය කියලා මැද පිළිබඳව අපිට වෙනම දක්වනකොට අපිට මැද පිළිබඳව දැකීමේදී අපිට තේරුම් ගන්නට පුළුවන්කම තියෙන්නේ ලෝකෝත්තර මාර්ගය සහ ලෝකෝත්තර ඵලය කියන දේ තමයි අපට මධ්‍ය තුල තේරුම් ගන්නට වෙන්නේ. එතකොට ඒ මධ්‍ය පිළිබඳව තිබෙන අනික් කරුණු ටිකත් එක්ක තමයි අපිට මේ තෘෂ්ණාවෙන් එතන සිබ්බණියට ඉඩ නැති කිරීම, ඒ වගේම ප්‍රඥාවෙන් එතන දැන දැක නොයලීම කියන මේ කරුණු අපිට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒකට දැන් අපි සූත්‍රයේ හියදෙන වචන ටික පිළිබඳව අපි විග්‍රහ කරගන්නට ගියොත් අදුක්කම සුඛ වේදනා මජ්ජේ තණ්හා සිබ්බනි තණ්හාහිනං සිබ්බති තස්ස තස්සේව භවස්ස අබිනිබ්බත්තිය. එතකොට තෘෂ්ණාව කියන දේ ඒ පුද්ගලයා අසුරු කරනවා නැතිනම් තස්ස තස්සේව භවස්ස අබිනිබ්බත්තිය. ඒ පුද්ගලයාට ඒ භවයේහි අබිනිබ්බත්තිය පිනිස එත්තාවතාකෝ අවසෝ බික්කු අභිඤ්ඤයයන් අභිජානාති පරිඤ්ඤයයන් පරිජානාති අභිඤ්ඤයයන් අභිජානන්තෝ පරිඤ්ඤයයන් පරිජානන්තෝ දිත්තේව ධම්මේ දුක්ඛසන්තකරෝ හෝති. එතකොට මෙන්න මේ විදිහට අභිඤ්ඤය අභිජානනය කරනවා, පරිඤ්ඤය පරිජානනය කරනවා. ඒ වගේම දිත්තේව ධම්මේ දුක්ඛසන්තකරෝ හෝති. මේ විදිහට දිටු දැමියෙහිම දුක කෙලවර කරනවා කියන තැනින් තමයි මේ එකක් ගත්තාම ඒ කෙරෙන විග්‍රහය වෙන්නේ. එතකොට මේ විග්‍රහය නිවැරදි කියන එකට අපිට බුදුරජාණන් වහන්සේම පෙන්නලා තියෙනවනේ නේද? මේ හැම වික්ෂුන් වහන්සේ නමක්ම කියපු මේ පර්යාය වැරදි නැහැ, ඒක නිවැරදි කියලා බුදුරජාණන් වහන්සේ පර්යාය තහවුරු කළා තියෙනවා. ඒක නිවැරදි පර්යායක් කියලා. ඒ නිසා මේ සෑම පර්යායක් ගත්තාම මේ පර්යාය නිවැරදි ඒ නිසා. එතකොට දැන් මෙතනදී අපිට තේරුම් ගන්න අවශ්‍යයි ඒ සිබ්බනි නම් වූ තෘෂ්ණාවත් ඒ වගේම ඒ භවයේ ඉපදීම මේ කියන දේ තමයි තෘෂ්ණාවෙන් ඒ පුද්ගලයාව ආවරණය කරලා දාන්නේ. එතකොට ඒ ටික දැනගත්තා කියනකොට අභිඤ්ඤය අභිජානනය කළා, පරිඤ්ඤය පරිජානනය කළා, දුක කෙලවර කරලා ඉවරයි කියන තැන. එතකොට ඒ අභිජානනය සහ පරිජානනය තුළ දුක කෙලවර කරලා ඉවරයි කියලා කියනකොට අපිට ඒ හේතුව කරගෙන තමයි, ඒක මූලික කරගෙන තමයි මධ්‍ය නිර්වාණයයි කියන තැනට මම කරුණු පැහැදිලි කරන්නේ. කියන එක පැහැදිලි නැද්ද දන්නේ? ඒ කියන්නේ මේකෙදි මේ එක කොටසක් අපි අරගෙන බලනකොට මේ එක කොටසක මේ විදිහට ඒ අන්ත දෙකත් මධ්‍යයත් පිළිබඳව දැනගෙන මැද නොතවරේ මජ්ජේ මන්තාන ලිප්පති මධ්‍යේහි ප්‍රඥාවෙන් දැනගෙන මැද තැවරීමක් කරන්නේ නැතුව ඊට පස්සේ මේ ඒකේනා තෘෂ්ණා නැමැති ඒ සිබ්බණියට අයිතිකාරයෙක් වෙන්නේ නැතුව ඒ භවයන්හි ඉපදීම පිණිස හේතු වන තෘෂ්ණාවේ läග සිටීමක් නැතුව මිදෙනවා කියන එක ගැන කතා කරනකොට මේක ඇතුලේ සමස්ත දේම ඇතුළත් කරන්න පුළුවන්කම තියෙනවා.
සමස්තයම ඇතුළත් කරන්න පුළුවන්. මොකද අභිඤ්ඤේය විෂයත් පරිඤ්ඤේය විෂයත් මේ දෙකම මේක ඇතුලේ ඇතුළත් කරන්න පුළුවන්. අභිඤ්ඤේයයි කියලා කියන්නේ විශේෂ වූ නුවණින් දැනගන්නවා කියන එක. පරිඤ්ඤේයයි කියලා කියන්නේ ඒක කරුණු කාරණා හාත්පස කරුණු කාරණා සහිතව හාත්පස දැනගන්නවා කියන එක. එතකොට විශේෂ නුවණින් ප්‍රඥාවෙන් ඒක කරන අභිඤ්ඤේය භාවයත් හාත්පස කරුණු කාරණා දැනගෙන කරන පරිඤ්ඤේය භාවයත් අපිට එතනදී හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට සුඛාවසෝ වේදනා ඒකෝවන්තෝ කියනකොට සැප වේදනාව කියන්නේ එකක්, දුක් වේදනාව කියන්නේ එකක්, උපේක්ෂාව නැතිනම් අදුක්ඛම අසුඛ වේදනාව මධ්‍යයි කියලා කියනකොට මෙතනදී අර මහා වේදල්ල සූත්‍රයේහි යන විග්‍රහය මහා වේදල්ල සූත්‍රයේ මේ පංචාංගික තපතිත් එක්ක ඇතිවෙන ධර්ම සාකච්ඡා වෙලාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ උපේක්ෂා වේදනාව නැතිනම් අදුක්කම සුඛ වේදනාව දෙආකාරයකින් කියනකොට සැප වේදනාවට සංග්‍රහ කරනවානේ. එතනදී ඒ සූත්‍රයේදී සැප වේදනාවටම සංග්‍රහ කරන උපේක්ෂා වේදනාව. ඒකට හේතුව දුක එතන නැති බැවින් දුක් වේදනාව එතන නැති ස්වභාවය නිසාම සැප වේදනාවට සංග්‍රහ කොට දක්වනවා. එතකොට මෙන්න මේ පරයයේදී සාමිස වුණ උපේක්ෂා වේදනාව නැතිනම් අදුක්ඛම සුඛ වේදනාව කියන එක මෙතනදී ඒ සැප වේදනාව ඇතුළතම සංග්‍රහ වෙනවා කියන එක තමයි මම පුද්ගලික අදහසක් විදිහට මම දරන දේ. ඒ කියන්නේ අපි වේදනා තුනක් ගන්නකොට සැප වේදනාව දුක් වේදනාව කියන එක අන්ත දෙකට දාලා බලනකොට සැප වේදනාව කියන එක ඇතුළතම තමයි උපේක්ෂා වේදනාවත් වේදනාවක් විදිහට සාමිස උපේක්ෂා වේදනාව සංග්‍රහ වෙන්නේ. අදුක්ඛම අසුඛ වේදනාව කියනකොට ඒ අදුක්ඛම අසුඛ වේදනාව යනුවෙන් අදහස් කරනු ලබන්නේ අපිට ඒ ධර්මයන්ගේ යථාර්ථ ස්වභාවය අවබෝධ කරගන්නා වූ මාර්ගය තුල සහ ඵලය තුල උපදින ඒ උපේක්ෂා සහගත මට්ටම. මාර්ගය සහ ඵලයේදී අපිට ඇති කරනු ලබන උපේක්ෂා සහගත මට්ටම තමයි අදුක්ඛම අසුඛ කියන තැනදී අදහස් කරන්නේ කියන එකයි ඒ සූත්‍රයට අනුව ගත්තාම එතන විග්‍රහයට අනුව මම අදහස් කරන දේ බවට පත් වෙන්නේ. ඒක හැබැයි හුදෙක්ම ඒක මම ප්‍රධාන වශයෙන්ම කියන්නේ ඒක මම දරන අදහස හැටියට. මොකද ඒක පැහැදිලිව කියන්නට ඕන නිසා. මොකද ඒකේ අටුවා විවරණයත් එක්ක අරගෙන බලනකොට පැහැදිලි ලෙසම අටුවා විග්‍රහය තුලදී පැහැදිලි කරන්නේ මධ්‍ය නිර්වාණය හැටියට නෙමෙයි. මධ්‍ය නිර්වාණය හැටියට නෙමෙයි. ඒ නිසා අදුක්කම සුඛ වේදනාව කියනකොට එතන මැද කියන දෙයේදී අපිට ලෝකෝත්තර මාර්ගය හෝ ලෝකෝත්තර ඵලය පණවන්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. අටුවා විග්‍රහයත් එක්ක අරගෙන බලනකොට ඒ නිසා තමයි ඒක මම මගේ ස්වාධීන අදහසක් හැටියට වෙනමම ඒ අදහස මේ මතු කරලා දක්වන්නට යෙදුනේ. එතකොට මේක විශේෂයෙන්ම චූල වේදල්ල සූත්‍රයත් එක්ක අපි මේක සසඳා බලනකොට චූල වේදල්ල සූත්‍රයේහි විශාක උපාසක සහ ධම්මදින්නා භික්ෂුණිය අතර ඇති වුණ ධර්ම සාකච්ඡාවේදී විශාක උපාසක අහනවා ධම්මදින්නා භික්ෂුණියගෙන් කතිපණෙය්‍ය වේදනාති ඇවැත්නි වේදනාව කීවැදෑරුම්ද කියලා අහනවා. වේදනාව කොච්චරක් කොපමණක් තියනවද? තිස්සෝකෝ ඉමේ ආවසෝ විශාක වේදනා. ඇවැත්නි මේ වේදනාව තුන් ආකාර කොට අපිට දකින්න පුළුවන්කම තියෙනවා. සුඛා වේදනා, දුක්ඛා වේදනා, අදුක්ඛම සුඛා වේදනාති. සැප වේදනාව, දුක් වේදනාව සහ අදුක්ඛම සුඛ වේදනාව. එතකොට මොනවාද මේ වේදනා තුන? සැප වේදනා, දුක් වේදනා සහ අදුක්ඛම සුඛ වේදනාව. කතමා පණෙය්‍ය සුඛා වේදනා. එවත්නි මේ සුව වේදනාව මොකද්ද? දුක් වේදනාව මොකද්ද? අදුක්ඛම සුඛ වේදනාව මොකද්ද කියලා අහනවා. යංකෝ ආවසෝ විසාක කායිකං වා චේතසිකං වා සුඛං සාතං වේදිතං අයං සුඛා වේදනා. සැප වේදනාව කියලා කියන්නේ මොකද්ද? කායිකං වා චේතසිකං වා සුඛං සාතං වේදිතං. කායික සහ චෛතසික වශයෙන් තිබෙන සුඛං සාතං වේදිතං. සුඛ වූ සුවසහගත වූ විඳීම තමයි වේදිතේ තමයි සුඛ වේදනාව හැටියට දක්වන්නේ. අයං සුඛා වේදනා. මේ තමයි සුඛ වේදනාව. යංකෝ ආවසෝ විසාක කායිකං වා චේතසිකං වා දුක්ඛං අසාතං වේදිතං අයං දුක්ඛා වේදනා. ඊට පස්සේ කායික සහ චෛතසික වශයෙන් තිබෙන අසාත ස්වභාවය සාත සහගත නොවන අසාත ස්වභාවය තමයි
දුක්ඛං දුක් ස්වභාවය තමයි දුක්ඛ වේදනා කියලා කියන්නේ. එක්ක ඒක කයට දැනෙන දෙයක් විදිහට දැනෙන්න පුළුවන්, එක්ක චෛතසිකයක් විදිහට නැතිනම් හිතට දැනෙන දෙයක් හැටියට අපිට දැනෙන්න පුළුවන්කම තියෙනවා. අයන් දුක්ඛ වේදනා. මේ දුක් වේදනාව. යංකෝ ආවසෝ විසාක කායිකං වා චේතසිකං වා නේව සාතං නාසාතං වේදිතං අයං අදුක්ඛම සුඛා වේදනා. එතකොට විසාක යම් කායික හෝ චෛතසික හෝ නේව සාතං නාසාතං සැප සහගතත් නොවන සාත සහගත නොවන අසාත සහගතත් නොවන යම් වේදිතයක් විඳීමක් තියෙනවා නම් අයං අදුක්ඛම සුඛා වේදනා. මේ තමයි අදුක්ඛම අසුඛ වේදනාව. එතකොට මේක පැහැදිලිවම අපිට හඳුනා ගන්න පුළුවන් වේදනා බෙහෙදෙන් තමයි මේ විග්‍රහ කරන්නේ. කායික හෝ මානසික වශයෙන් ඇති වෙන වේදනාව සැප වේදනාවක්. ඒ වගේම කායික වශයෙන් මානසික වශයෙන් ඇති වෙන දුක්සහගත භාවය දුක්ඛ වේදනාව. කායික වශයෙන් සහ මානසික වශයෙන් ඇතිවන සැපත් නොවන දුකත් නොවන ස්වභාවය අදුක්ඛම අසුඛ වේදනාවයි කියලා පැහැදිලි කිරීම. ඊට පස්සේ නැවත විසාක උපාසක ප්‍රශ්නයක් අහනවා සුඛාපනේය වේදනා කිං සුඛා. සැප වේදනාව කියනකොට මේ සැප වේදනාව කුමක් සැප කොට තියනවද කියලා අහනවා. කිං දුක්ඛා සැප වේදනාවෙහි දුක මොකද්ද? සැප වේදනාව කුමක්ද සැප කොට තියෙන්නේ කියලා අහනවා. ඊට පස්සේ දුක්ඛ වේදනා කිං සුඛා කිං දුක්ඛා කිං සුඛා. දුක් වේදනාවෙහි දුක මොකද්ද? දුක් වේදනාවේ සැප මොකද්ද? සැප වේදනාවේ සැප මොකද්ද? සැප වේදනාවේ දුක මොකද්ද? දුක් වේදනාවේ දුක මොකද්ද? දුක් වේදනාවේ සැප මොකද්ද කියලා අහනවා. ඊට පස්සේ අදුක්ඛම සුඛා වේදනා කිං සුඛා කිං දුක්ඛා. අදුක්ඛම සුඛ වේදනාවේ කිං දුක්ඛා දුක මොකද්ද? සැප මොකද්ද? එතකොට මේ වේදනා තුනේම සැප මොකද්ද? දුක මොකද්ද කියලා වේදනා තුනේම ප්‍රශ්න කරනවා. එතකොට ධම්මදින්නා තෙරණ වහන්සේ පැහැදිලි කරනවා සුඛාකෝ ආවසෝ විසාක වේදනා ඨිති සුඛා විපරිණාම දුක්ඛ. අවත්නි සුව වේදනාවේ ඨිති සුඛා ස්ථිතිය පැවැත්ම ඉපදීම කියන දේ සහ පැවැත්ම කියන දේ ඒක තමයි සැපය. විපරිණාම දුක්ඛ ඒකේ විපරිණාමය අස්තංගතය එහෙමත් නැතිනම් වෙනස් වී යෑම අනිත්‍ය භාවයට පැමිණීම ඒක තමයි දුක්ඛය බවට පත් වෙන්නේ. ඒකට සැප වේදනාව කියන එකේ පැවැත්ම දුක කියලා කියන්නේ නැහැ. සැප වේදනාව කියන එකේ පැවැත්ම ඨිතිසුඛා ඒකේ ස්ථිතිය සැපයි. හැබැයි විපරිණාම දුක්ඛ ඒක වෙනස් වෙනවා කියන එක ඒකේ තියෙන දුක. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන යම් කිසි ධර්මයක් ලෝකේ එක පුංචි දෙයක් නමුත් ලෝකේ අනිත්‍ය නැත්තම් විපරිණාමයටපත් නොවනවා නම් එහෙනම් මේ Brahmacharyaව අවශ්‍ය වෙන දෙයක් නෙමෙයි කියන එක. මොකද සෑම ධර්මයකම විපරිණාම භාවයේ विद्यमान වන නිසා තමයි වෙනස් වීම අනිත්‍ය ස්වභාවයේ विद्यमान වන නිසා තමයි Brahmacharyaව පෙනෙන්නේ කියලා. එතකොට සුඛ වේදනාවෙහි ස්ථිතිය සැප වෙලා විපරිණාමය නැමැති දුක නැති වුණා නම් සැප වේදනාවේ ඒ සැප වේදනාව උපදවගත්ත ඕන කෙනෙකුට දිගටම සැප තමයි. එහෙම වුණොත් එහෙම මේකේ පැනවීමක් නැති වෙනවා. ඒ නිසා සැප වේදනාව කියලා අපි වේදනාවෙන් කතා කරනකොට වේදනාවෙන් කතා කරන්නා වූ තැන අනිවාර්යයෙන්ම විපරිණාම කියන දුක්ඛ ලක්ෂණය එතන වෙනස් වෙනවා කියන ස්වභාවය එතන පවතිනවා. වෙනස් වීම කියන එක. ඒ වගේම දුක්ඛ වේදනා ඨිති දුක්ඛ දුක් වේදනාවෙහි ස්ථිතිය දුක් වේදනාවෙහි පැවැත්ම කියන එක දුකයි විපරිණාම සුඛ දුක් වේදනාව නැති වෙලා යනවා නම් දුක් වේදනාවෙහි නැති වී යෑම මොකද්ද විපරිණාමය මොකද්ද වෙන්නේ ඒක සුඛයි දුක් වේදනාව නැති වෙනවා කියන එක සැපයි. එතකොට දුක් වේදනාව යම් තැනක උපදින්නේ නැත්නම් දුක් වේදනාව උපදින්නේ නැති තැන වේදනා දෙකක් උපදින්න පුළුවන් මොනවාද සුඛ වේදනා හෝ අදුක්ඛම සුඛ වේදනා. ඒ නිසා ඒකේ විපරිණාමයේ දුකයි කියලා මේ විපරිණාමයේ සුඛයි කියලා දක්වන්න පුළුවන්කම තියෙනවා. අදුක්ඛම සුඛ වේදනා ඥාන සුඛ අඥාන දුක්ඛ. අදුක්ඛම සුඛ වේදනාවෙහි ඥාන සුඛ අඥාන දුක්ඛ ඥාන සුඛය සහ අඥාන භාවය තමයි දුක හැටියට පෙන්වන්නේ. දැන් ඒකේදී අර තේන ක්‍රමය පොඩ්ඩක් වෙනස් වෙනවා. දැන් සැප වේදනාව කියන එකේදී ඒක ස්ථිතිය පැවැත්ම කියන එක සැපයි වෙනස් වීම කියන එක දුකයි කිව්වා. දුක් වේදනාවේදී
ස්ථිතිය කියන එක දුකයි, වෙනස් වීම කියන එක සැපයි කිව්වා. අදුක්ඛම සුඛ වේදනාවේදී ඒකෙදි පැහැදිලි කරන්නේ ඥාන සුඛ සහ අඥාන දුක්ඛ. ඥාන සුඛය සහ අඥාන දුක්ඛතාවය තමයි පැහැදිලි කරන්නේ. ඇයි අදුක්ඛම සුඛ වේදනාවේහි ඥාන සුඛ අඥාන දුක්ඛ කියලා කියන්නේ? ඥානය කියලා කියන්නේ එතන නුවණ පැවැත්ම කියන එක. අඥාන කියලා කියන්නේ නුවණ පැවැත්මක් නැති බව කියන එක. එතකොට දැන් කර්ම සහගත මට්ටමක යෙදෙන ඒ සාමිස වුණ වේදනාවකදී උපේක්ෂා සහගත වේදනාවක් යෙදෙන තැනකදී එතනදී අඥාන දුක්ඛතාවය එතන පවතිනවා. නොදන්නාකම නිසා පවතින දුක්ඛතාවය එතනදී පවතිනවා. එතකොට අඥාන දුක්ඛාති කියලා කිව්වේ එතනදී ඒ පිළිබඳව නොදන්නා බව තමයි දුක හැටියට පැහැදිලි කරන්නේ. එතකොට උපේක්ෂා වේදනාවක් නැතිනම් මධ්‍යස්ථ වේදනාවක් අදුක්ඛම අසුඛ වේදනාවක් පවතින තැනක ඥාන සුඛ කියලා කියන්නේ එතනදී අර ඒ ධර්මයන්ගේ උපේක්ෂාව ඇති කර ගන්න අවස්ථාවකදී ප්‍රඥාවෙන් ඒ පිළිබඳව දැනගන්න අවස්ථාවකදී ඒ පිළිබඳව එතන වෙන උපේක්ෂා සහගත අදුක්ඛම සුඛ ස්වභාවය එතනදී පවතින එක ඒක ඥාන සුඛයෙන් යුක්තයි. අනික් අවස්ථාවලදී හටගන්න වේදනාව අඥාන දුක්ඛතාවයෙන් යුක්තයි. එනිසා ඥාන සුඛතාවය සහ අඥාන දුක්ඛතාවය තමයි උපේක්ෂා වේදනාවෙහි තිබෙන සුඛ දුක්ඛතාවය පිළිබඳව කතා කරන්නේ. එතකොට පැහැදිලිවම අපිට අර අනික් වේදනාවන් වල බෙදීමට වඩා වෙනස්ව බෙදීමක් අපිට අදුක්ඛම අසුඛ වේදනාවෙහි දකින්න පුළුවන්කම තියෙනවා. ඒකට හේතුව වේදනාවක් විදිහට අන්තයක් ලෙස අපිට සැප සහ දුක කියන එක අදුක්ඛම සුඛේදී ප්‍රකට වෙන්නේ නැහැනේ. අර අපි මජ්ජි සූත්‍රයේදී දැන් කතා කරගෙන සැප එකක් දුක කියන එක එක් අන්තයක් ඒක එක ලෙස කියන්න පුළුවන්. නිසා එක ලෙස ප්‍රකට වන්නා වූ ධර්මයක ඒක මේ සැප දුක් වශයෙන් ප්‍රකට වෙන එක අන්තයක් හැටියට දක්වන්න පුළුවන්කම තියෙනවා. එතකොට අදුක්ඛම සුඛ භාවය ගැන කතා කළේ ඒකේ මේ අපිට ප්‍රකට වෙන්නේ නැහැ. ප්‍රකට වෙන්නේ නැහැ. එතකොට අප්‍රකට භාවය කියන එක පිළිබඳව අපි ඇති කරගත්ත නුවණ එතන තියෙනවා. එතකොට අන්නේ නුවණ තියෙන තැනක තමයි ඥාන සුඛය කියලා අපිට කතා කරන්නට පුළුවන්කම තියෙන්නේ. එතකොට යම් අදුක්ඛම සුඛ වේදනාවක් පිළිබඳව අපි දන්නා බවක් තියෙනවා නම් එතන ප්‍රඥාව තුලින් උපදවන බවක් තියෙනවා නම් එතන ඒ අදුක්ඛම සුඛ වේදනාවෙහි සැපසහගත භාවයේ තියෙනවා. යම් අඥාන භාවයකින් අදුක්ඛම සුඛ වේදනාවෙහි පැවැත්ම ගෙනල්ලා දීලා තියෙනවා නම් ඒක දුක කියන දේ මුල් කොට දුක කියන දේ කෙලවර කොට පවතිනවා. එතකොට ඒක අර සාමාන්‍ය විග්‍රහයට යන්නේ නැතුව තමයි විග්‍රහ කරන්නේ. මොකද මේක අර ඒකාන්ත ලෙස ප්‍රකාශ කළ හැකි අන්ත දෙකක් දෙපැත්තට වැටෙන දෙයක් නොවන නිසා. දැන් අදුක්ඛම කියන කොටත් අසුඛ කියන කොටත් මේ දෙකටම සමාන ලකුණු දෙකක් නෙවෙටෙන්නේ නේ. අදුක්ඛමයි අසුඛයි මේක සමාන ලකුණු දෙකක් තමයි වැටෙන්නේ. ඒ නිසා මේක අපිට සැපේ ලෙස අපිට එක ලෙස සංග්‍රහ කරන්නටත් ඒ වගේම දුක ලෙස සංග්‍රහ කරන්නටත් අපිට පුළුවන් කමක් නැත්තේ නෑ මෙතනදී. අන්න ඒ නිසා මේකෙදි ඥාන සුඛ සහ අඥාන දුක්ඛතාවය තමයි අදුක්ඛම සුඛ වේදනාවේදී නිර්ණායකය කරගන්නේ මේක බෙදා දැක්වීම සඳහා. එතකොට ඥාන සුඛතාවය සහ අඥාන දුක්ඛතාවය ගැන කතා කරනකොට අදුක්ඛම සුඛ වේදනාවෙහි ප්‍රඥාවෙන් එතන ඇති කරගන්නා වූ ලැබුණ නුවණ තියෙනවා නම් එතනදී ඒක ඥාන සුඛතාවයෙන් යුක්තයි. ඒ කියන්නේ ප්‍රඥාවෙන් එතන ඇති වෙන උපේක්ෂාව හැම වෙලාවකදීම ඥාන සුඛතාවයෙන් යුක්තයි. ප්‍රඥාව නොයදෙන තැන්වල ඇති වෙනකොට උපේක්ෂා සහගත වේදනාව අඥාන දුක්ඛතාවයෙන් යුක්තයි. එතකොට මේ සූත්‍ර දෙක සංසන්දනය කිරීමේදී අර මධ්‍ය සූත්‍රය තුල කතා කරන අදුක්ඛම අසුඛ කියන මධ්‍යය ඥානසුඛතාවයෙන් යුක්ත අදුක්ඛම අසුඛතාවයක් පිළිබඳව කෙරෙන විග්‍රහයක් හැටියට තමයි පැහැදිලි කිරීම කළේ. ඒකට නැවත විසාක මේ උපාසක නැවත ප්‍රශ්නයක් අහනවා සුඛාය පනේය වේදනාය කිං අනුසයෝ අනුසේති. සැප වේදනාවේදී කුමන අනුසේද අනුසේ වෙන්නේ? දුක්ඛාය වේදනාය කිං අනුසයෝ අනුසේති. දුක් වේදනාවේහි කුමන අනුසේද අනුසේ වෙන්නේ?
අදුක්කම සුඛාය වේදනාය කිං අනුසයෝ අනුසේති. අදුක්කම සුඛ වේදනාවෙහි මොකද්ද අනුසය වෙන්නේ කියලා අහනවා. අනුසය කියලා කියන එක මම හිතන්නේ කවුරුත් දන්නවා. මොකද්ද අනුසය කියලා කියන්නේ? අනුසය 7ක් තියෙනවා. අනුසය කියලා කියන්නේ නිදිගත් මට්ටමේ තියෙන කෙලෙසේ. ඒක ස්මතු වෙලා නැහැ. ඒක ඉපදිලා නැහැ තාම. හැබැයි ඒක ඕනම වෙලාවක උපාදාන හම්බුණාට පස්සේ ආශ්‍රය කරුණු හම්බුණාට පස්සේ මොකද වෙන්නේ? ඒක පහළ වෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ වේදනාවන් වල කුමන අනුසයෙන්ද අනුසය වෙන්නේ කියලා අහනකොට සුඛායකෝ ආවසෝ විසාක වේදනාය රාගානුසය අනුසේති. සැප වේදනාවෙහි රාගානුසය අනුසය වෙනවා. දුක්ඛාය වේදනාය පටිඝානුසය අනුසේති. දුක් වේදනාවේ අනුසය වෙන්නේ පටිඝානුසය. සැප වේදනාවේ මිනිස්සු රාග වශයෙන් ඇලෙනවා, රංජනය කරන බවින් යුක්තව ඇලෙනවා. දුක් වේදනාවේදී ගැටීම උපද්ද ගන්නවා. එතකොට අදුක්කම සුඛාය වේදනාය අවිජ්ජානුස්සය අනුසේති. අදුක්කම සුඛ වේදනාවෙහි අවිද්‍යානුස්සය අනුසය කරනවා. දැන් මේ ත්‍රිවිධ වේදනාවෙහි අනුසය තුනක් අනුසය වෙනවා. සැප වේදනාවේ ඇලෙනවා, දුක් වේදනාවේ ගැටෙනවා, උපේක්ෂා වේදනාවෙහි අවිද්‍යාව, මෝහය, නොදන්නාකම කියන දේ එතන පවතිනවා. එතකොට නැවත පෙරලා ප්‍රශ්නයක් අහනවා. සබ්බායනකෝ අයියේ සුඛාය වේදනාය රාගානුසය අනුසේති. එවත්නි සියලු සැප වේදනාවෙහි රාගානුසය අනුසය වෙනවද කියලා. එතකොට සබ්බාය දුක්ඛාය වේදනාය පටිඝානුසය සියලු දුක් වේදනාවෙහි පටිඝානුසය අනුසය වෙනවද? සියලු අදුක්ඛම සුඛ වේදනාවෙහි අවිද්‍යානුසය අනුසය වෙනවාද කියලා අහනවා. නකෝ ආවසෝ විසාක සබ්බාය සුඛාය වේදනාය රාගානුසය අනුසේති. සියලුම සැප වේදනාවන් වල රාගානුසය අනුසය වෙන්නේ නැහැ. ඇයි? නිරාමිස සුඛ වේදනාවකුත් තියෙනවා, සාමිස සුඛ වේදනාවකුත් තියෙනවා. සාමිස සුඛ වේදනාවෙහි රාගානුසය අනුසය වුණා කියලා නිරාමිස සුඛ වේදනාවෙහි රාගානුසය අනුසය වෙන්නේ නැහැ. ඒක පණවන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒ වගේම සබ්බාය දුක්ඛාය වේදනාය පටිඝානුසය අනුසේති කියනකොට සාමිස දුක් වේදනා සහ නිරාමිස දුක් වේදනා කියලා දුක් වේදනා දෙකක් තියෙනවා. එතකොට සියලු දුක් වේදනාවෙහි පටිඝානුසය අනුසය වෙන්නේ නැහැ. සාමිස දුක් වේදනාවෙහි පටිඝානුසය අනුසය වෙනවා. හැබැයි නිරාමිස දුක් වේදනාවකදී පටිඝානුසය අනුසය වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් හැටියට දැන් තමන් නොලැබූ මාර්ගඵල පිළිබඳව තමන් කල්පනා කරලා බලනකොට අනේ මට තාම බැරි වුණානේ ධර්මය අවබෝධ කරගන්න කියලා හිතනකොට කෙනෙකුගේ හිතට දුම්නස් සහගත ස්වභාවයක් ඇති වෙනවා. දුකක් උපදිනවා. එතකොට එතන දුක් වේදනාවක් නැතුව නෙමෙයිනේ නේ චෛතසික දුකක් දුක කියලා කිව්වනේ දුකක් තියෙනවා. එතකොට එතනත් පටිඝේ දානුසය වෙන්නේ. නෑ එතන පටිඝානුසය අනුසය වෙන්නේ නෑ. පටිඝේ නෙමෙයි එතන පවතින්නේ. හැබැයි අපිට ඔයගොල්ලන්ට කෙනෙක් දොස් කියනවා. දොස් කිව්වහම ඔයගොල්ලෝ ඒ කියපු එක පිළිබඳව හිතේ දුකෙන් ඉන්නවා. දුකෙන් ඉන්නකොට එතන තියෙන්නේ මොකද්ද? එතන පටිඝේ තියෙනවා. ඒ නිසා සියලු සැප දුක් වේදනාවෙහි පටිඝානුසය අනුසය වෙනවා කියන එක කියන්න පුළුවන් කමක් නැත්තේ නෑ. සබ්බාය අදුක්ඛම සුඛාය වේදනාය අවිජ්ජානුසය අනුසේති කියලා කියනකොට සබ්බාය අදුක්ඛම සුඛාය වේදනාය අවිජ්ජානුසය අනුසේති කියලා අහන ප්‍රශ්නෙට පිළිතුරු දෙන්න සබ්බාය අදුක්ඛම සුඛාය වේදනාය අවිජ්ජානුසය අනුසේති. සියලුම අදුක්ඛම සුඛ වේදනාවෙහි අවිද්‍යානුසය අනුසය වෙන්නේ නැහැ. ඇයි? ඥාන සුඛ සහ අඥාන දුක්ඛතාවයේ උඩින්ම බෙදුවනම් අපිට ආපහු කියන්න පුළුවන් කමක් නැහැ. යම් තැනක උපේක්ෂාව තුළ ඥාන සුඛයේ යෙදුන තැන උපේක්ෂාවක් පවතිනවා නම් එබඳු මට්ටමේ උපේක්ෂාවක නැතිනම් අදුක්ඛම සුඛ වේදනාවක අවිද්‍යානුසයෙන් අනුසය වෙනවා කියන එක කියන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. එතකොට ඒක වේදනාව කියන දේ බෙදලා සාමිස නිරාමිස ආදී බෙදයන්ගෙන් බෙදලා තමයි අපිට ඒකෙදි අනුසය වීම සහ නොවීම කියන එක කතා කරන්නට පුළුවන්කම තියෙන්නේ. ඊට පස්සේ සුඛාය පනේය වේදනාය කිං පහතබ්බං. විසාක උපාසක අහනව නැවත සැප වේදනාවෙහි කුමක් ප්‍රහාණය කළ යුතුද? දුක්ඛාය වේදනාය කිං පහතබ්බං. දුක් වේදනාවෙහි කුමක් ප්‍රහාණය කළ යුතුද? අදුක්ඛම සුඛාය වේදනාය කිං පහතබ්බං. අදුක්ඛම සුඛ වේදනාවෙහි මොකද්ද ප්‍රහාණය කළ යුත්තේ කියලා අහනවා. සුඛායකෝ ආවසෝ විසාක වේදනාය රාගානුසය පහතබ්බෝ. දැන් සැප වේදනාවේ රාගානුසය අසුරු වෙනවා නම් නැති කරන්න තියෙන්නේ මොකද්ද? රාගානුසය තමයි. දුක් වේදනාවේ පටිඝානුසය දුරු කරන්න ඕනේ මධ්‍යස්ථ අරමුණෙහි අදුක්ඛම සුඛ වේදනාවෙහි අවිජ්ජානුසය ප්‍රහාණය කළ යුතුයි. එතකොට නැවත අහනවා සියලු සැප වේදනාවෙහි රාගානුසය ප්‍රහාණය කළ යුතුයද? නැහැ. සියලු දුක් වේදනාවෙහි පටිඝානුසය ප්‍රහාණය කළ යුතුයද? නැහැ. යෙදෙන්නේ නැති තැන ප්‍රහාණය කිරීමක් අවශ්‍ය වෙන්නේ
නෑ. සියලු අදුක්කම සුඛ වේදනාවෙහි ප්‍රහාණය කිරීමක් අවශ්‍යද? ඇත්තේ නැහැ. එතකොට ඉදහවසෝ විසාක බික්කු විවිච්ඡේව කාමේහි විවිච්ඡ අකුසලේහි ධම්මේ සවිතක්කං සවිචාරං විවේකජං පීතිසුඛං පඨමඥානං උපසම්පජ්ජ විහෙරති රාගං තේන පජහති න තත්ත රාගානුසය අනුසේති. එතකොට මේ ශාසනයේ භික්ෂුව කාමයන්ගෙන් වෙන්ව අකුසලයන්ගෙන් වෙන්ව සවිතක්ක සවිචාර විවේකජ පීතිසුඛ ප්‍රථම ධානය එළඹ වාසය කරනවා. රාගං තේන පජහති. රාගං තේන පජහති. රාගය දුරු කරන්නේ කොතනින්ද? ප්‍රථම ධානයෙන් රාගය දුරු කරනවා. නතත් රාගානුසය අනුසේති. එතන රාගානුසය අනුසය වෙන්නේ නැහැ කියලා කියනවා. එතන රාගානුසය අනුසය වෙන්නේ නැහැ කියලා. එතකොට ඇයි රාගානුසය එතන අනුසය වෙන්නේ නැහැ කියලා කියන්නේ? කාමයෙන් මිදෙන තැන තමයි ප්‍රථම ධානය කියලා කියන්නේ. එතකොට කාමසහගත සංඥාවන්ගෙන් සම්පූර්ණම මිදීම කරන තැනක් ප්‍රථම ධානය කියලා කියන්නේ. ඒක නිසා රාගයෙන් මිදෙනවා. රාගසහගත සංඥාවන්ගෙන් මිදෙනවා. හැබැයි කෙලෙස් ධර්මයන් නිදිගත් මට්ටමක තියනවා කියලා කියනකොට අපිට ඒක සමුච්ඡේද ප්‍රහාණයක් හැටියට සාමාන්‍ය ප්‍රථම ධානය දක්වන්නට පුළුවන් කමක් නැහැ. රාගානුසය සමුච්ඡේද වශයෙන්ම ප්‍රහාණයකට ලක් කරනවා කියන එක. ඇයි ආපහු ප්‍රථම ධානය උපදෝගත්ත කෙනෙකුට උනත් රාගය උපදින්න පුළුවන්කම තියෙන නිසා. හැබැයි මේ ශාසනයේදී දහවසෝ විසාක බික්කු විවිච්ඡේව කාමේහි කියනකොට ඇවැත්නි මෙසස්නෙහි මහානතෙම මේ ශාසනයේ භික්ෂුව ප්‍රථම ධානයේ උපදවනවා කියන තැනින් මේ කතා කරන තැනදී මේ අභිප්‍රේතාර්ථය නැතිනම් මෙතනදී පැහැදිලි කරන බලාපොරොත්තු වෙන අර්ථය බවට පත් වෙන්නේ රාගය දුරු කරන මට්ටමේහි යෙදෙන ප්‍රථම ධානයක් කියන එක. රාගය අනුසය වශයෙන්ම ප්‍රහාණය කරන සමුච්ඡේද මට්ටමේ ප්‍රහාණයකට ලක් කරන තැනක් හැටියට තමයි මෙතනදී අදහස් කරන්නේ. එතකොට ඉදහවසෝ විසාක බික්ඛු විච්ඡේව කාමේහි විච්ඡ අකුසලේහි ධම්මේ සවිතක්කං සවිචාරං විවේකජං පීතිසුඛං පඨමඥානං උපසම්පජ්ජ විහෙරති රාගං තේන පජහති කියනකොට නතත් රාගානුසය අනුසේති කියලා කියනකොට ඒ අර අනාගාමී මාර්ග සහ අනාගාමී ඵල මට්ටමින් යම් කිසි කෙනෙක් ධානයක් උපදවනවා නම් ඒ මට්ටමක ඉන්න කෙනෙකුට නැවත කවදාවත් රාගානුසය කියන දේ උපදින්නේ නැහැ. රාගානුසය කියන දෙයින් නැවත අනුසය වීමක් ඇත්තේ නැහැ. ඒ කාමරාග පටිඝ කියන මට්ටමේ සම්පූර්ණයෙන්ම සමුච්ඡේද වශයෙන් ප්‍රහාණයකට ලක් වෙනවා අනාගාමී මාර්ගයෙන් සහ අනාගාමී ඵලයටපත් වෙනකොට ප්‍රහාණයටපත් වෙලා ඉවරයි. ඊට ඉදහවසෝ විසාක බික්කු ඉතිපටි සංචික්කති කුදස්සනාමහං තදායතනං උපසම්පජ්ජ විහෙරිස්සාමි යදරියා ඒතරහි ආයතනං උපසම්පජ්ජ විහෙරති ඉති අනුත්තරේසු විමුක්ඛෝසු පිහං උපට්ඨපේතු උපජ්ජති පිහපච්චා දෝමනසං. අර පටිගන්තේන පජහති නතත් පටිගානුස්සය අනුසේති. එතකොට අර කියපු කරුණ පටිගානුස්සය පිළිබඳව අර කියපු ආකාරයට කුදස්සනාමහං තදායතනං උපසම්පජ්ජ විහරාමි. මම කවදද එබඳු ආයතනයේ උපදවාගෙන වාසය කරන්නේ කොහොමද? අනුත්තරේසු විමුක්ඛයසු අනුත්තර වුණ විමෝක්ෂ සංඛ්‍යාත වුණ මේ ආර්යයන් විසින් ලබන්නා වූ එබඳු ආයතනයකට පැමිණ මම වාසය කරන්නේ කවදාද කියලා ඒකේනා මෙනෙහි කරලා බලනකොට. ඒ කියන්නේ අරිහත් ඵලයට මම කවදදපත් වෙන්නේ කියලා ඒ පිළිබඳව ප්‍රිය උපදවනකොට ඒ ප්‍රිය භාවය නිසා මෙයාට හිතේ දුම්නස් ස්වභාවයක් උපදිනවා. හැබැයි එතකොට පටිගන්තේන පජහති හේතු කරගෙන ආ පටිගය කියන එක දුරු කළා දානවා. නතත් පටිගානුස්සය අනුසේති. එතන පටිගානුස්සය කියන දේ යාට අනුසය වෙන්නේ නැහැ. ඉදවසෝ විසාක බික්කු සුකස්සච පහනා සුකස්සච පහනා දුක්ඛස්සච පහනා පුබ්බේව දෝමනස් සෝමනස්ස දෝමනස්සානං අත්තංගමා අදුක්ඛං අසුඛං උපේක්ඛා සති පාරිසුද්ධං චතුත්ථ ඥානං උපසම්පජ්ජ විහෙරති අයං අවිජ්ජන්තේන පජහති නතත්ත අවිජ්ජානුස්සය අනුසේති. ඒකට අවිද්‍යාව ප්‍රහීන වෙන්නේ කොතනින්ද? චතුත්ථ ධානයෙන් තමයි අවිද්‍යාව කියන දේ ප්‍රහාණයටපත් වෙන්නේ. චතුත්ථ ධානයට කියලා කියනකොට මෙතනදී චතුත්ථ ධානයේ යනුවෙන් හඳුන්වනු ලබන්නේ අරිහත් ඵලය කියන එක. චතුත්ථ ධානය කියලා කියන්නේ චතුත්ථ ධාන සංඛ්‍යාත අරිහත් ඵලය තමයි හඳුන්වනු ලබන්නේ. අවිජ්ජන්තේන පජහති කියලා කියන්නේ ඒයින් අවිද්‍යාව දුරු කරනවා කියලා කියන්නේ ඒ නිසා. නිසා මේ මට්ටම් වලදී අපි තේරුම් ගන්නකොට අපි තේරුම් ගන්නට අවශ්‍යයි ඒ තැනදී ඒ අනුසය ධර්මයේ ප්‍රහාණය කරනවා කියනකොට සමුච්ඡේද මට්ටමින්
ප්‍රහාණය කරන්නේ කුමන මට්ටම් වලින්ද කියන එක දකින්නට අවශ්‍යයි. එතකොට අර මේ කාරණාව පිළිබඳව වැරදිවට අරගෙන තමයි ඇතමෙක් කියන්නේ චතුත්ථ ධානය කියන එකයි අරහත් ඵලයයි එක සමාන කොට කතා කරන්නේ. චතුත්ථ ධානය මේ ආර්ය ධානය කියලා හතරවෙනි ධානය උපදව ගත්තා නම් මේ අරිහත් ඵලයයි කියලා කියන්නේ මෙන්න මේ කාරණාව නොදන්නාකම නිසා. ඒකට අවිද්‍යාව අනුසයක් විදිහට ප්‍රහාණයටපත් වෙන්නේ සම්පූර්ණම චතුත්ථ ධාන මට්ටමේදී අවිද්‍යානුසය අනුසයක් විදිහට ප්‍රහාණය වෙන්නේ. ඒ චතුත්ථ ධාන මට්ටමේදී ප්‍රහාණය වෙනවා කියලා කියන්නේ සාමාන්‍ය මට්ටමේ උපද්දගත්ත ධානයකදී චතුත්ථ ධාන මට්ටමකදී නෙමෙයි අරිහත් ඵල සංඛ්‍යාත මාර්ගයකින් තමයි ඒක උපදවන්නට අවශ්‍ය වන්නේ. අන්න එතකොට ඒ මට්ටමේදී ඒ දුරු කිරීම සිද්ධ කරනවා. අවිද්‍යානුසය සම්පූර්ණම දුරු කරන්නට පුළුවන්කම තියෙනවා. එතකොට සුඛාය පනේය වේදනායකින් පටිභාගෝ සැප වේදනාවට පටිභාග ප්‍රතිපක්ෂ දේ මොකක්ද කියලා නැවත මත්ෙහි ප්‍රශ්නයක් අහනවා. සුඛායකෝ ආවසෝ විසාක වේදනාය දුක්ඛ වේදනා පටිභාගෝ සැප වේදනාවට ප්‍රතිපක්ෂ වෙන්නේ මොකද්ද? දුක් වේදනාව. දුකට ප්‍රතිපක්ෂ මොකද්ද කියලා අහනකොට දුකට ප්‍රතිපක්ෂ වෙන්නේ සැප වේදනාව. ඊට පස්සේ අදුක්කම සුඛාය පනී වේදනායකින් පටිභාගෝ උපේක්ෂා වේදනා අදුක්කම සුඛ වේදනාවට පටිභාග වෙන්නේ මොකද්ද කියලා අහනවා. එතකොට අදුක්කම සුඛ වේදනාවට පටිභාග වෙන්නේ මොකද්ද? අවිජ්ජා පටිභාගෝ. අවිද්‍යාව තමයි ප්‍රතිභාගයේ විරෝධය හැටියට දක්වන්නේ අවිද්‍යාව. ඇයි අවිද්‍යාව එතන මේ ප්‍රතිරෝධය හැටියට දක්වන්නේ? නැතිනම් විරුද්ධ දේ හැටියට දක්වන්නේ ඇයි අවිද්‍යාව කියන එක? හැප්පෙන්න තියෙන උපේක්ෂාවත් එක්ක නිසා. අදුක්කම සුඛ එකත් එක්ක තමයි හැප්පෙන්න තියෙන්නේ. දැන් අපි චතුත්ථ ධානයේ පිළිබඳව හඳුනා ගන්නකොට බලන්නකො අපි හඳුනා ගන්න විදිහ සුඛස්සච පහානා. සුඛස්සච පහානා සැපේහි ප්‍රහාණේ. දුක්ඛස්සච පහානා දුකෙහි ප්‍රහාණේ. පුබ්බේව සෝමනස්ස දෝමනස්සානං අත්ථංගම. මානසික සැප දුක කියන දෙකෙන් පෙරම ඒකෙන් අස්තංගමයට පැමිණීමෙන්. අදුක්ඛං අසුඛං. දැන් අපි අදුක්ඛම අසුඛ කියන ස්වභාවය ගැන කතා කරනවානේ. වේදනාව කියලා දුක් නැති සැප නැති කියන අදුක්ඛං අසුඛං. උපේක්ඛා සති පාරිසුද්ධං. උපේක්ෂාව කියන දේ ඒ වගේම සිහියෙන් පාරිශුද්ධත්වයටපත් වූ. ඒතකොට චතුත්ථ ධානය කියන දේ පිළිබඳව පැහැදිලි කිරීමේදී ඒක සැප දුක් කියන දෙකම ප්‍රහාණ කරලා අදුක්ඛම අසුඛ දෙක කලම යටපත් කළා ඉවරයි. නැතිනම් ඒක කල්ැතුවම අස්තංගමයටපත් කළා ඉවරයි. උපේක්ඛා සති පාරිසුද්ධං උපේක්ෂාවෙන් සහ සිහියෙන් පාරිශුද්ධත්වයටපත් වූ. එතකොට මෙතනදී උපේක්ඛා සති පාරිසුද්ධං කියනකොට මෙතනදී උපේක්ෂා සහගත මේ වේදනාවෙහි නොලග සිටීමම තමයි අවිද්‍යාවෙහි ප්‍රහාණය බවට පත් වෙන්නේ. දැන් චතුත්ථ ධාන සංඛ්‍යාතව අරිහත් මාර්ගයේ පහල කර ගැනීම කියලා කිව්වනේ අපි. එතකොට එතනදී ඒ උපේක්ෂා වේදනාව පිළිබඳවම අවිද්‍යානුසය අනුසය නොවන බවනේ අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ උපේක්ෂා වේදනාව පිළිබඳවම අවිද්‍යානුසය අනුසය නොවන බවට. එතකොට අන්න ඒ නිසා තමයි අදුක්කම සුඛායකෝ ආවසෝ විසාක වේදනාය අවිජ්ජා පටිභාගෝ. අදුක්කම සුඛ වේදනාවට ප්‍රතිභාග හැටියට දක්වන්නේ මොකද්ද? අවිද්‍යාව තමයි ඒකට ප්‍රතිභාගය හැටියට දක්වන්නේ. අවිජ්ජාය පනේයකින් පටිභාගෝ අවිද්‍යාවට ප්‍රතිවිරුද්ධ මොකද්ද? විද්‍යාව අවිද්‍යාවට ප්‍රතිවිරුද්ධයි. විජ්ජාය පනේයකින් පටිභාගෝ විද්‍යාවට ප්‍රතිභාග මොකද්ද? විමුක්තිය ප්‍රතිභාගයි. විමුක්තිය පනේයකින් පටිභාගෝ විමුක්තියකෝ ආවසෝ විසාක නිබ්බාණං පටිභාගෝ. එතකොට එතනදී සිදුවීම පොඩ්ඩක් වෙනස් යනවානේ. විජ්ජාය පනේයකින් අවිද්‍යාවකින් පටිභාගෝ අවිද්‍යාවට විරුද්ධ මොකද්ද කියලා අහනවා. එතකොට අවිද්‍යාවට විරුද්ධ මොකද්ද? විද්‍යාව අවිද්‍යාවට විරුද්ධ දේ. ඊට පස්සේ විජ්ජාය පනේයකින් පටිභාගෝ විද්‍යාවට පටිභාගය මොකද්ද? විද්‍යාවට විරුද්ධ වෙන්නේ මොකද්ද කියලා අහනවා. එතකොට විද්‍යාවට විරුද්ධ වෙන්නේ මොකද්ද කියලා අහනකොට විද්‍යායකෝ ආවසෝ විසාක විමුක්ති පටිභාගෝ. එතකොට විද්‍යායකෝ ආවසෝ විසාක විමුක්ති පටිභාගෝ කියනකොට විමුක්තිය තමයි පටිභාගයේ හැටියට පෙන්වන්නේ. විද්‍යායකෝ ආවසෝ විසාක විමුක්ති පටිභාගෝ. එවත්නි විද්‍යාව කියන එකට විමුක්තිය පටිභාගයි. විමුක්තිය කියන එකට මොකද්ද පටිභාග කියනකොට විමුක්තිය කියන එකට නිබ්බාණය පටිභාගයි කියලා කියනවා.
එතකොට විද්‍යාව සහ විමුක්තිය කියන එක විද්‍යා විමුක්ති කියන අපි කරුණු දෙකක් කතා කරනවා විද්‍යාව සහ විමුක්තිය කියන එක. එතකොට මේ විද්‍යාව කියලා කියනකොට විද්‍යාව කියන එකට අනික් පැත්තේ අන්තය තමයි විමුක්තිය කියලා කතා කරන අන්තය. විද්‍යාව කියන එකට ප්‍රතිවිරුද්ධ අන්තයේ තියෙන්නේ විමුක්තිය කියන එක. එතකොට විද්‍යාව කියන එක උපදෝගත්ත තැනක තමයි විමුක්තිය කියන එක අපට දකින්න පුළුවන්කම තියෙන්නේ. එතකොට විද්‍යාව කියන දේ අපි උපදව ගනු ලබන්නේ අපි විමුක්තිය අමුතුවෙන් උපදවා ගන්නා දෙයක් විදිහට නෙමෙයි. හැබැයි විද්‍යාව කියන දේ යම් තැනක උපදව ගැනීම තියෙනකොට විමුක්තිය කියන දේ එතන සාධනය වෙනවා. එතකොට විමුක්තියට මොකද්ද පටිභාගය කියලා අහනකොට නිවන තමයි පටිභාගයේ හැටියට දක්වන්නේ. එතකොට විමුක්තියට පටිභාගය නිවන හැටියට දක්වන්නේ එතකොට එතනදී ඇයි මේක පටිභාග හැටියට දක්වන්නේ? මෙතනදී විමුක්තිය සහ නිර්වාණය කියලා කියනකොට දැන් එකිනෙකට ප්‍රතිවිරුද්ධ අවිද්‍යාවට ප්‍රතිවිරුද්ධ විද්‍යාවයි කියලා අපි ගත්ත තැනදී අපි ගත්ත විෂභාග ප්‍රතිවිරුද්ධතාවය නෙමෙයි මේ දෙක අතර අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මෙන්න මේ විද්‍යාව සහ මේ විමුක්තිය අතර තියෙන මේ විෂභාගතාවය කොටස් දෙකකට බෙදනවා සභාග සහ විෂභාග මේ විරුද්ධතාවය. සභාග විරුද්ධතාවය සහ විෂභාග විරුද්ධතාවය. එතකොට මේ සභාග විරෝධයෙන් සහ විෂභාග විරෝධයෙන් තමයි මේ දෙක කතා කරන්නේ. එතකොට විෂභාග විරෝධය තමයි අපිට අවිද්‍යාව කියන තැනට එනකන් දකින්න පුළුවන්කම තියෙන්නේ. විද්‍යාව සහ විමුක්තිය කියන දෙයේදී විමුක්තිය සහ නිර්වාණය කියන දෙයේදී අපි අර සභාගතාවයේ නෙමෙයි විෂභාගතාවයේ නෙමෙයි දකින්නේ සභාග පටිවිරුද්ධතාවය. ඒකෙදී අපි දකින්නේ සභාග පටිවිරුද්ධතාවය. එතකොට සභාග පටිවිරුද්ධතාවය සහ විෂභාග පටිවිරුද්ධතාවය තමයි මේ කොටස් දෙක අතර අපිට තියෙන වෙනස හැටියට හඳුනා ගන්නට පුළුවන්කම තියෙන එකයි මම කිව්වේ මේක අවිද්‍යාව කියපු තැනින් වෙනස් වෙනවා කියන තැන. එතකොට ඒක සම්පූර්ණ විෂභාග ප්‍රතිවිරුද්ධතාවයක් එතනින් එහාට දකින්න පුළුවන්කම තියෙනවා. මේක සභාග ප්‍රතිවිරුද්ධතාවයක් දකින්න පුළුවන්කම තියෙනවා. එතකොට සභාග ප්‍රතිවිරුද්ධතාවය සහ විෂභාග ප්‍රතිවිරුද්ධතාවය කොහොමද සරලව කියලා දෙන්නේ? දැන් මෙතන හාමුදුරු ටිකත් මේ පැත්තට ඉන්නවා මම මේ පැත්තට හැරිලා මෙහෙම ඉන්නවානේ. එතකොට අපේ ගිහි උපාසක මහත්තුරු ටිකත් මේ පැත්තට හැරිලා මෙහෙම ඉන්නවා. එතකොට දැන් ගිහි උපාසක මහත්තුරු ටික සහ භික්ෂුන් වහන්සේලා අතර එතන තියෙනවා විෂභාග ප්‍රතිවිරුද්ධතාවයක් නේ. ඒක අපිට ගත්තාම එක ළඟ හිටියට ඒගොල්ලෝ අතර තියෙන විෂභාග ප්‍රතිවිරුද්ධතාවයක්. ස්වාමීන් වහන්සේලා සහ ගිහි අයගේ සීමාව විෂභාග ප්‍රතිවිරුද්ධතාවය. සභාග ප්‍රතිවිරුද්ධතාවය කියනකොට දැන් මමත් හාමුදුරු කෙනෙක් මම ඔබ වහන්සේලා දිහා බලාගෙන මෙහෙම දැන් දෙපැත්තේ ඉන්නවා. හැබැයි සභාගයි අපි ඔක්කොම. සභාගයි. හැබැයි සභාග ප්‍රතිවිරුද්ධතාවයක්. එතකොට සභාග ප්‍රතිවිරුද්ධතාවයේදී මම භික්ෂුවක් කියන එකෙන් අන්‍යතර වූෙක් නෙමෙයි. ඒ දෙක වෙන් කරන්න බෑ. අතනදී විෂභාග ප්‍රතිවිරුද්ධතාවයේදී අරාය අන්‍යතර වූයි. ගිහිය සහ පැවිද්දා අතර ඒ අන්‍යතර භාවය තියෙන. හැබැයි මෙතන සභාග භාවයේදී එහෙම ප්‍රතිවිරුද්ධතාවය ගැන අර නිර්ණායකයෙන් කතා කරන්න පුළුවන් කමක් නැත්තේ නෑ. අන්න ඒ විදිහට තමයි මේ විද්‍යාව සහ විමුක්තියත් විමුක්තිය සහ නිර්වාණයත් කියන එක අතර අපි මේ විරුද්ධ භාවයේ පිළිබඳව කතා කරන්නේ. පැහැදිලිද නැද්ද? එතකොට ඒ විදිහට තමයි එතන තියෙන ප්‍රතිවිරුද්ධතාවය. එතකොට අර ප්‍රතිවිරුද්ධතාවය සහ මේ විරුද්ධ භාවය කියලා කිව්වට දැන් පටිභාග කියලා මෙතන එක වචන ටිකක් අපිට මේ විදිහට දකින්න ලැබුණට මේ එකම විරුද්ධතාවයයි කියලා අර එකිනෙකට විරෝධය දකින්න එපා. ඒ විරෝධයේහි ආකාර වෙනසක් තියෙනවා. අන්න ඒ වෙනස තමයි අර උපමාවෙන් පැහැදිලි කළේ. එතකොට නිර්වාණයට ප්‍රතිභාග මොකක්ද කියලා අහනකොට නිර්වාණයට ප්‍රතිභාග කියන එක ගැන කතා කරන්නේ නැහැ. ඒක නොකිය යුතු දෙයක්. මොකද ඒක සංකත වශයෙන් කතා කරන්න පුළුවන් තැනක් නොවන නිසා. එතකොට කියනවා ප්‍රශ්නේ ඉක්මවා ගියා කියලා. ඒක තමයි විෂභාග වශයෙන් සහ සභාග වශයෙන් අපි තේරුම් ගන්න ඕනේ තැන. නිර්වාණය කියන එකට සාපේක්ෂක මොකුත් පෙන්වන්නේ නැති නිසා ඒකෙන් මත්ෙහි නැවත ප්‍රශ්න විමසීම නොයුතුයි කියලා පැහැදිලි කරලා දෙනවා. එතකොට මේ ඔය සාකච්ඡාව අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ චුල්ල වේදල්ල සූත්‍රයේදී.
එතකොට චුල්ල වේදල්ල සූත්‍රය සහ මජ්ජ සූත්‍රය අතර මේ කරුණු ටික අපි අරගෙන බලනකොට වේදනාව සම්බන්ධව තියෙන කරුණු ටික මුල් කරගෙන අපි කරුණු විමසා බැලුවොත් මම අදුක්ඛම සුඛ වේදනාව කියන තැන මජ්ජ සූත්‍රයේදී සැප වේදනාව සහ දුක් වේදනාව අන්ත දෙකට දාලා අදුක්ඛම සුඛ වේදනාව මැදයි කියලා ගන්න තැනදී අදුක්ඛම සුඛ වේදනාව මැද හැටියට හඳුනා ගනු ලබන්නේ එතන පිරිසිඳ දැක්ක යුතු යථාභූත ස්වභාවය පිළිබඳව අවබෝධ කරමින් ඇති කරගන්නා මධ්‍යය හැටියට දකිමින්. එතකොට එයා අභිඤ්ඤය අභිජානනය කරනවා, පරිඤ්ඤය පරිජානනය කරනවා. නුවණින් අවබෝධ කරගත යුතු උපේක්ෂා වේදනාවෙහි නිරෝධය එයා සාක්ෂාත් කරලා තියෙනවා. සැප දුක් වේදනා දෙක පිරිසිඳ දැකලා තියෙනවා. එතකොට සැප දුක් වේදනා දෙක පිරිසිඳ දැකලා උපේක්ෂා වේදනාව අභිඤ්ඤය කරගෙන එයා තෘෂ්ණා සිම්බනියමින් බිඳ දාලා වාසය කරන්නෙක් බවට පත් වෙලා තියෙනවා. එතකොට මජ්ජේ මන්තාන ලිප්පති කියලා කියන්නේ මැද ප්‍රඥාවෙන් නොතවරනවා කියන එකෙන් අදහස් කරන්නේ මද්දේහි ප්‍රඥාවෙහි යෙදීම සහ එතන අවිද්‍යාවෙහි නොයෙදීම කියන දේ පැහැදිලි කරන්නට අවශ්‍ය නිසා මිසක මැද කියන එක හැම වෙලාවකදීම ඇතම් විටක කෙලෙස් සහිත වෙන්නත් පුළුවන්, ඇතම් විටක කෙලෙස් රහිත වෙන්නත් පුළුවන් කියන අසම්භව්‍යතාවයකින් නෙමෙයි. එනිසා මජ්ජ සූත්‍රයේදී මධ්‍ය කියන එක තුල කතා කරන්නට පුළුවන්කම තියෙන්නේ නිරෝධය නිර්වාණය ඉලක්කගත කරගෙනයි කියන තැන තමයි එතනදී ප්‍රධාන වශයෙන්ම මගේ අදහසක් හැටියට මම පැහැදිලි කරන්නට යෙදුනේ. ඉතින් කල්පනා කරගන්න මේ විදිහට අද දවසේදී අපි අවබෝධ කරගත්ත මේ උතුම් ධර්මය තුළ අපට පුළුවන්කම තියෙනවා අපේ ප්‍රතිපදාව නිවැරදිව සකස් කරගන්නට මේ වේදනාවන් පිළිබඳව බොහොම ගැඹුරින් අපිට තේරුම් අරගෙන ඉතින් මේ විදිහට ධර්ම ශ්‍රවණය කරගෙන සිද්ධ කරගත්ත සියලු කුසල ධර්මයන් අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, අවසරයි මාංකඩවල නන්දරත්න ස්වාමීන් වහන්සේට, ස්වාමීන් වහන්සේලා දෙනමටම මේ කුසලයේ උතුම් නිවනින් සැනසීම පිණිසම හේතුපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වගේම සියලු දෙවියන්ටත් මේ පින් අනුමෝදන් කරමු. දෙවියෝ සතුටින් සාදුනාදයෙන් මේ පින් අනුමෝදන් වනු ලබත්වා. දෙවියන්ට අමා මහ නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම මේ සියලු කුසලය අද දවසේදී ධර්මදේශනාවෙහි දායකත්වයෙන් කටයුතු කරනවා එංගලන්තයේ පදිංචි මధుරිකා ජයවර්ධන මහත්මිය විසින් බලාපොරොත්තු වෙනවා එතුමිය විසින් ඒ මේ පරලෝකීය ඥාතීන්ට පුණ්‍ය අනුමෝදනා කරන්නට ඒ තමන් නමින් මෙලෝ වශයෙන් හෝ සාංශාරිකව මේ ගිහිල්ලා යම් ඥාතිවරයෙක් පින් බලාපොරොත්තු වෙනවා නම් සෑම සියලු ඥාති වර්ගයාටම මේ පින් සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වන්නට ලැබේවා. සියලු ඥාතීන්ට උතුම් නිවනින් සැනසෙන්නටම මේ කුසලයේ හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම මූලික අරමුණ ලෙස තබාගෙන තිබෙනවා මේ සති ටීවී YouTube නාලිකාව මගින් මේ සියලු ලෝකවාසී බෞද්ධ පින්වත් පිරිසට කරනු ලබන මේ උතුම් ධර්ම දානමය පින්කමට සහභාගී වී කුසල් රැස් කර ගැනීම කියන සත්පුරුෂ දේ තමයි අරමුණු කරගෙන තියෙන්නේ. බලාපොරොත්තු වෙනවා ආශිර්වාද කරන්නට සුජීවත්ව වාසය කරන දයාබර දෙමව්පියන් වන ඩැනී අබේවර්ධන පියතුමාණන්ට සහ මුතුමැණිකේ අබේසිංහ මෑණියන්ට පුණ්‍ය අනුමෝදනා කරන්නට ආශිර්වාද කරන්නට බලාපොරොත්තු වෙනවා. කායික මානසික සුවපත් භාවය සැලසේවා, උතුම් නිවනින් සැනසෙන්නට ඒ කුසලයේ හේතු වේවා කියන සත්පුරුෂ බලාපොරොත්තුව ඇති කරගෙන තියෙනවා. ඒ වගේම ජූනි 12 වෙනි දිනට යෙදී තිබෙන උපන්දිනය මේ සිහිපත් කරනවා. ඒ උපන්දිනය සිහිපත් කරන මధుරිකා ජයවර්ධන මහත්මියටත් අපි විශේෂයෙන්ම පුණ්‍ය අනුමෝදනා කරනවා. අපිටත් බුද්ධ ශාසනයටත් ඉතාමත් හිතයිශීව බොහෝ කාලයක් මේ ශාසන ධර්මයේ ලෝකයේ තුල සංස්ථාපනය කිරීම පිණිස තමන්ගේ ඒ සෑම දෙයක්ම කැප කරමින් ජීවිතය වෙහෙස මහන්සිය නොබලා කටයුතු කරමින් කටයුතු කරන මధుරිකා ජයවර්ධන මෑණියන්ට ඒ පින්වත් මහත්මයා දරු දෙපළ ඇතුළු සෑම සිරු දෙනාටම අපි විශේෂයෙන් පුණ්‍ය අනුමෝදනා කරනවා. හැම දිනාටම මේ උතුම් කුසලය නිදුක් නිරෝගී සුවපත් බව චිරජීවන සම්පන්නිය සලසාගෙන අමා මහ නිවනින් සැනසීම පිණිසම හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වන්න. හැම දිනාටම තෙරුවන් සරණයි.